හදන හැටි කියද්දි උඹලා තාම අර පරණ පක්ෂවලම එල්ලිලා ඉන්න එකනේ. අනේ උඹලා ලොක්කලාගේ බිජ්ජ. කවුද බං කුණුහරුප කියන්නේ? ආ කළු ගොයියා කොහෙද මේ? මූ කෑල්ලක් අත්තෝ කරන් යනවා. කෑල්ල මූ මේ සුමනලා ගේ පැත්තේ යන්නේ හොඳේ. මං මේ ජල සම්පාදනය පැත්තේ යනවා බං. ජල සම්පාදනය? මෙහෙ කොහෙද ජල සම්පාදනය? ඔය උඹලා ජල සම්පාදනය කරන් ඇවිත් තියෙන්නේ. ආ ජල බෝල සම්පාදනය. අන්න ඔහෙට ගොනාට වගේ තේරුණා. ආ උපාසක මහත්තයා ජල සම්පාදනය පැත්තේ ගිහලා නම් වැඩක් නෑ. එතන ජල බෝල ඉවරයි. අන්තිම පහ ගත්තේ අපි. යකෝ උඹලා ඔක්කොම ගත්තයි. පැකට් ගාපු ඉවරයි කිව්වා හොඳේ. මොකෝ වතුර ඩිංග හොඳේ? හොඳයි කියන්නේ ඉතින් පළවෙනි පැකට් එක මට නම් දැනුනේවත් නෑ. ඒක මහ ජරාවක්. අන්න ඒකට දෙවෙනි පැකට් එක හොඳ බඩු සුපිරි. අනේ ඒකෙන් තමයි මට මේ ඩිංග වැදුනේ හොඳේ. උඹ අනිදා දෙවෙනි පැකට් එක මුලින්ම ගාපන්. අඩේ ඒ කතාවත් හරිනේ. ඒ කියන්නේ අපිට බඩු නෑ. ඔහෙට බඩු නැහැ කියලා දුක් වෙන්න එපා කළු මාමේ හොඳේ. අපිට බඩුනේ. යා.